අපි මේ වීඩියෝ එකෙන් සාකච්ඡා කරන්නේ මානව කනේ ව්‍යුහය ගැන. දැන් අපි සාමාන්‍යයෙන් ඇහැ ගැන කතා කරද්දී ව්‍යුහය හා කෘත්‍ය කියලා දෙකක් කතා කළානේ. ඉතින් මේකෙත් ඒ වගේම තමයි අපි ඉස්සල්ලාම කනේ ව්‍යුහය. එහෙම නැත්නම් කනේ මොනවද තියෙන්නේ ව්‍යුහයන් සංඝටකේ කොටස් ගැන කතා කරනවා. ඊට පස්සේ අපි ඒ වයින් සිද්ධ වෙන කාර්ය අපිට මොකක් හරි ශබ්දයක් ඇහෙන්නේ කොහොමද? ඒ දේවල් ගැන ඊට පස්සේ අපි සාකච්ඡා කරනවා. එතකොට වීඩියෝ එක පටන් ගන්න කලින් අපි දෙයක් ඉගෙන ගන්න කොට අපිට ඒ ඉගෙන ගන්න මොකක්ද කියන එක ගැන ඉස්සෙල්ලාම අවබෝධයක් තියෙන්න ඕනි. ඒ තමයි පළවෙනිම දේ. ඒතර අපි මේ ඉගෙන ගන්න අපි සාකච්ඡා කරන්නේ සත්වයා පාඩමට අදාළව තියෙන සමායෝජනය කොටසේ ඒ ස්නායු පද්ධතිය හා සම්බන්ධ කොටසේ සංවේදක ව්‍යුහ කියන මාතෘකාව යටතේ අපි සාකච්ඡා කරන එක සංවේදක ව්‍යුහයක් අවයවයක් මිනිස් කන. හරි. ඉතින් එතකොට අනිත් පැත්තෙන් අපි දෙයක් ඉගෙන ගත්තාම අපිට ලැබෙන ප්‍රයෝජනය මොකක්ද කියන දේ ගැන අපිට අදහසක් තියෙන්න ඕනි. ඔගොල්ලෝ දන්නවා 24 එක්සෑම් කරපු කෙනෙක් නම් බොහෝ වෙලාවට දන්නවා ඇති. ගොඩාක් ගුරුවරු එක්සෑම් එක ලඟ වෙද්දී දෙන අනුමානවල ඒ ලිස්ට් එකේ උඩින්ම හිටියේ මිනිස් කණෙන් එසේ එකක් එයි කියලා ගොඩක් අය විශ්වාස කළා. ඒත් එසේ එකක් ආවේ නැහැ. හරි. ඒ වුණාට පහුගිය අවුරුදු කිහිපය තුළම ආසන්න අවුරුදු කිහිපය තුළම තාම එසේ ප්‍රශ්නයක් අහලා නැහැ. ඒ වගේම මේ ප්‍රශ්න අහලා තියෙන රටාවල් දිහා බැලුවහම අපිට හිතන්න පුළුවන් 25 A level එහෙම නැත්නම් තව මාස 5කින් තියෙන A level exam එකට අනිවාර්යෙන්ම කණෙන් ප්‍රශ්නයක් එයි කියලා අපිට ලොකු විශ්වාසයක් තියන්න පුළුවන් කොටසක් තමයි අද මේ විදිහට සාකච්ඡා කරන්නේ. ඒ නිසා මේ වීඩියෝ එක මාර වැදගත්. අපි එපමණක් වැඩේට යමු. එතන අපි මිනිස් කනේ ව්‍යුහය ගැන කතා කරද්දී විතර මම අරන් තියෙන්නේ මේ 3D එකක්. ඇත්තටම මේක මම පාවිච්චි කරන්නේ පැහැදිලි කරන ඒ වැඩ සඳහා විතරයි. එහෙම නැත්නම් අපිට අවශ්‍ය වෙන නිවැරදිම රූපය වෙන්නේ සම්පත් පොතේ තියෙන රූපය. හදිස්සියවත් A level exam එකේ එකක් ලියන්න ඇවිල්ලා තිබ්බොත් කනේ ව්‍යුහය ගැන අනිවාර්යෙන් මේ දීලා තියෙන රූපේ අඳින්නම වෙනවා. හරි. ඒ වගේම තමයි රූපයක් අඳිද්දී වට චිත්‍ර අඳින්න පුළුවන්ද බෑද කියන එක අදාළ නැහැ. ඒ නිවැරදි පරිමාණයට මේ බාහිර කන් පෙත්තට වඩා කර්ණ ශංකය ලොකු වෙන්න බෑ. ඉතින් ඒ වගේ විදිහට නිවැරදි පරිමාණයන් වලට නිවැරදිව නම් කරපු රූපයක් අඳින්න ඕනේ. ඉතින් ඒක ගැන චුට්ටක් බලන්න, ඒක ප්‍රැක්ටිස් වෙන්න. එතකොට මේක ගැන කතා කරද්දී අපි මේ රූප දෙකම ආධාර කරගන්නවා මේ සාකච්ඡාව ඉස්සරහට අරන් යන්න. එතකොට මේ දැන් මිනිස් කන කියලා ගත්තාම අපි උදේ හවස දකින ව්‍යුහය වෙන්නේ මේකනේ ළමයි. හරි. මේ කන් පෙත්තනේ අපි කන කියලා දකින්නේ මේ තියෙන කන් පෙත්ත විතරයිනේ. හැබැයි ඔයාලට පේනවා අපි ඒ දකින කන් පෙත්තට වඩා තව සංකීර්ණ කොටස් රාශියක් කන ඇතුලේ පිහිරලා තියෙනවා. හරි. ඉතින් එතකොට මේ සියලුම කොටස් වල නම් මොනවද? ඒගොල්ලන්ගේ පිහිටීම කොයි විදිහද කියන එක තමයි මේ කොටස ඇතුලේදී මේ වීඩියෝ එක ඇතුලේදී අපි සාකච්ඡා කරන්නේ. එහෙනම් අපි වැඩේ පටන් ගමු. දැන් මෙහෙමයි. ඔක්කොටම කලින් මේ මිනිස් කන ප්‍රධාන කොටස් තුනකට බෙදලා තියෙනවා. හරි. ඒ තමයි බාහිර කන, මැද කන සහ ඇතුළු කන විදියට. හරි. බාහිර කන කියලා කියන්නේ මෙන්න මේ කන් පෙත්තේ ඉඳන් මෙන්න මේ හරියට විතර වෙනකන් මේ කර්ණ පටහ පටලයට ලං වෙනකන් තියෙන මේ කොටස බාහිර කන කියලා ඒගොල්ලෝ හඳුන්වලා දීලා තියෙනවා. ඊට පස්සේ මෙතන කර්ණ පටහ පටලයෙන් පටන්ගෙන මෙන්න මේ හරියට එනකන් මෙතන මේ අණ්ඩාකාර ගවාක්ෂය කියලා තියෙන්නේ නේද? අන්න ඒ හරියට වෙනකන් ඒ තියෙන කොටස හඳුන්වලා දීලා තියෙනවා මැද කන කියලා. හරි. ඒ වගේම ඉන් එහාට තියෙන කොටස ඇතුළු කන කියලා ඒගොල්ලෝ හඳුන්වලා දීලා තියෙනවා. අපි ටිකක් මේක 3D එකේ බැලුවොත් එහෙම මේ තියෙන්නේ බාහිර කන් පෙත්ත. හරි. ඒතර මෙන්න මේ තියෙන බාහිර කන් පෙත්තේ ඉඳන් මෙතනින් මේ ලාවට පේන්න තියෙන්නේ ඔයාලට කන් බෙරේ කියලා අපි සාමාන්‍ය ව්‍යවහාරයේ හඳුන්වන කර්ණ පටහ පටලය. ඉතින් ඒ කොටස දක්වා තියෙන මෙන්න මේ කන් පෙත්ත සහ මෙන්න මේ නලයක් තියෙනවා. මෙන්න මේ නලය ඇතුළු මෙන්න මේ දෙන්න තමයි බාහිර කනට අයත් වෙන්නේ. පැහැදිලිද? ඒකට බාහිරට කනට අයත් වෙන්නේ මේ බාහිර කන් පෙත්ත සහ මෙන්න මෙතනින් යන මේ නාලය. පැහැදිලිද? දැන් එතකොට මේ කෙනෙක්ට ප්‍රශ්නයක් එන්න පුළුවන්. මම
කියලා දුන්නේ මෙන්න මේ දෙක ගැන විතරයි. මේ මෙතනින් කහ පාට තව තියෙන කොටසක්. මෙහෙන් සුදු පාට තව නිකන් අමුතුවට තියෙන. මොනවා වෙන්නේ නැතිද මේ? අපි කනේ ව්‍යුහය ගැන කතා කරද්දී ඊට එළියෙන් තියෙන මේ සුදු පාටින් තියෙන අස්තියක්. මේක ශංකකාස්තිය. මේව ගැන අපි කතා කරන්නේ නැහැ. ව්‍යුහයට කනේ ව්‍යුහයට ලොකුවට අදාළ වෙන්නේ නැහැ. බාහිර කනේ ව්‍යුහයට සහ මේ කහ පාටින් තියෙන මේ තැම්පතුවක් මං හිතන හැටියට එතකොට ඒක අදාළ වෙන්නේ නැහැ කනේ ව්‍යුහය ගැන කතා කරද්දී බාහිර කනේ ව්‍යුහය ගැන කතා කරද්දී. හරි. ඒක ගැන ප්‍රශ්නයක් ඇති වෙයි කියලායි මම ඒක විස්තර කළේ. එතකොට මම කලින් කිව්වා වගේ මෙන්න මෙතන මේ බාහිර කන් පෙත්තේ ඉඳන් මෙතන ටිකක් zoom කරලා ගත්තොත් එහෙම මෙන්න මෙතන මේ ඔයාලට පේනවා ඇති ලා රෝස පාටින් තියෙන කොටසක් මේක තමයි කර්ණපටහ පටලය කියලා හඳුන්වන්නේ. ඔන්න ඔය කර්ණපටහ පටලය දක්වා තියෙන මෙන්න මේ කොටස තමයි අපි හඳුන්වන්නේ බාහිර කන කියලා. පැහැදිලිද? එතකොට බාහිර කන සමන්විත වෙන්නේ මම කලින් කිව්වා වගේ කන් පෙත්තෙන් සහ මෙන්න මේ නලයට අපි කියනවා බාහිර ශ්‍රවණ නාලය කියලා. හරි? බාහිර ශ්‍රවණ නාලය. මේක රිසෝස් බුක් එකේ දීලා තියෙන්නේ මේ S හැඩයෙන් යුක්ත නලයක් කියලා. හැබැයි බැලුව බැලුමට පේනවා එහෙම S අකුරේ හැඩයක් නම් ගෑවිලාවත් නැහැ. ඒත් අපිට හිතන්න පුළුවන් S අකුර මෙහෙම දිගෑරලා වගේ නේද? එහෙම ගතියක් තියෙනවනේ. එහෙම කියලා අපිට හිතන්න පුළුවන්. පැහැදිලිද? ඉතින් කොහොම වුණත් දීලා තියෙන රිසර්ච් බුක් එකේ මේක මදක් වක්‍ර වෙච්ච නලයක් කියලා. ඉතින් ඒක ඔයගොල්ලෝ දැනගන්න ඕනි. බාහිර ශ්‍රවණ නාලය කියන්නේ මෙහෙම මේ ඍජු නලයක් නෙමෙයි. කර්ණපටහ පටලේ දක්වා තියෙන ඍජු නලයක් නෙමෙයි. ඒක මදක් වක්‍ර වෙච්ච ස්වභාවයක් තියෙන නලයක් තමයි මේ බාහිර ශ්‍රවණ නාලය කියලා කියන්නේ. පැහැදිලිද ඒක? එතකොට තව දෙයක් තමයි මේ බාහිර ශ්‍රවණ නාලය ගත්තාම මේ බාහිර ශ්‍රවණ නාලයේ රෝම තියෙනවා. හරි? මෙන්න මේ විදිහට රෝම තියෙනවා. මම ඉස්සෙල්ලා බාහිර ශ්‍රවණ නාලය ඔයගොල්ලන්ට පැහැදිලිව පෙන්නලා ඉන්නම්කෝ. මේකේ මෙන්න මේ කොටස තමයි බාහිර ශ්‍රවණ නාලය කියලා අපි කියන්නේ. හරි? රිසෝස් එකේ රූපෙට ගියොත් එහෙම මේ දෙන්නේ මෙන්න මේ කොටස. ඒක නම් මේ හරියක් දක්වලා තියෙනවා. කවන්නේ. බාහිර ශ්‍රවණ නාලය කියන්නේ මෙන්න මේ කොටස. එතකොට මේ කොටසේ ඔයාලට දීලා තියෙන රිසෝස් එකේ මේ රෝම තියනවලු මෙන්න මේ හරිය. හරි? රෝම තියනවා. රෝම සහිත හැමකින් ආස්තරණය වෙලාලු මේ බාහිර ශ්‍රවණ නාලයේ තියෙන්නේ. පැහැදිලිද? ඉතින් ওই රෝම වලට ඇතුළතට වෙන්න පිහිටලා තියෙනවා ග්‍රන්ථි වගේක්. හරිද? ඒවා ස්වේද ග්‍රන්ථි විශේෂයක්. දැන් සාමාන්‍යයෙන් ඕනිම සයන්ස් කරන ළමෙක් හෝ ඒවා O level කාලේ වව සයන්ස් කරපු කෙනෙක් නම් දන්නවා ස්වේද ග්‍රන්ථි වලින් මොනවද ශ්‍රාවය කරන්නේ? ස්වේදය. එහෙම නැත්නම් දහඩිය. ඉතින් කවදාවත් කවුරු හරි දැකලා තියෙනවද කාගේ හරි කනකින් මෙහිම කන ඇතුලෙන් දාඩිය ගලනවා? අපි සාමාන්‍යයෙන් නේදකලා නැහනේ. ඉතින් අපි දකින්නේ කනෙන් අර කලාඳුරු එනවනේ. ඒකට හේතුව මේ කනේ තියෙන මෙන්න මේ විදිහට මේ තියෙන ස්වේද ග්‍රන්ථි. හරි? මම මේ කහ පාට වගේ ඩොට් තියන්නේ මේ ස්වේද ග්‍රන්ථි කියලා හිතන්නකෝ. ඒ ස්වේද ග්‍රන්ථි විකරණය වෙලා තියෙන්නේ. විකරණය වෙනවයි කියන්නේ යාගේ කාර්යය. එහෙම නැත්නම් යාගේ කෘත්‍ය වෙනස් වෙනවා. ඒ විදිහට කෘත්‍ය වෙනස් වෙච්ච ස්වේද ග්‍රන්ථි ටිකක් තමයි තියෙන්නේ. ඒ ස්වේද ග්‍රන්ථි වලින් මේ බාහිර ශ්‍රවණ නාලයට ශ්‍රාවය කරනවා ළමයි නිකන් වැක්ස් එකක් ඉටි වගේ දෙයක්. හරි? අපි ඒකට තමයි සාමාන්‍ය ව්‍යවහාරයේ ඔය කනේ ඔය කලාඳුරු කියලා කියන්නේ. අන්නේ ඉටි විශේෂයට. ඔය විශේෂණයේ වෙච්ච ස්වේද ග්‍රන්ථි වලින් ස්වේදේ නෙමෙයි ශ්‍රාවය කරන්නේ ඉටි විශේෂය. හරි? එතකොට අපි මේක ඉස්සරහට සාකච්ඡා කරනවා කාර්යයන් ගැන කතා කරද්දී ඔයාලා දන්න ඔය ඉටි තියෙන එකේ ලොකු ප්‍රයෝජනයක් තියෙනවා අපේ කනට. හේතුව තමයි මේක බාහිරට පරිසරයට විවෘත වෙලා තියෙන ව්‍යුහයක්නේ. ඒතකොට බාහිර පරිසරයෙන් අපේ කන දිහාවට එන විවිධ කේක මොනවද දූවිලි වෙන්න පුළුවන්, දූවිලි අංශු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ශුද්‍ර ජීවී වෙන්න ලොකු ආරක්ෂාවක් දෙන්නේ. හිතන්නකෝ ඔය කූඹි රිංගනවා, මැස්සෝ රිංගනවා නේද? එක එක සත්තු යනවා. ඉතින් එහෙම ගියාට පස්සේ හිතන්නකෝ හදිස්සියේ මේ කම්බරේට හානියක් වුණයි කියලා. කම්බරේ නෙමෙයි අපි පාවිච්චි කරන්නේ කර්ණපටහ පටලේ කියන වචනේ. එතකොට මේකට හානියක් වුණයි කියලා මේක බොහොම තුනී සියුම් ව්‍යුහයක්නේ. ඉතින් එහෙම වුණොත් එහෙම මේ ඔක්කොම ප්‍රොසීඩියර් එක අවුල් වෙනවා. ඒ නිසා කනේ ආරක්ෂාවට තමයි ওই කලාඳුරු ශ්‍රාවය වෙන්නේ. ඉතින් ගොඩාක් අය කරන වැරද්දක් කියන එක ඇත්තකින් වැරද්දක්. අර
කන් හැඳි කියලා තියෙනවා. ඒ කන් හැඳි කනේ දාලා හාරලා පුළුවන් තරම් අස්සට දාලා ඒ තියෙන කලාඳුරු ටික අයින් කරන්න බලනවා. ඉතින් කලාඳුරු අයින් කරන එකේ වැරද්දක් නෑ. මොකද කාලයත් එක්ක ඒවා ශ්‍රාවය වෙනවා. නමුත් හිතන්න හදිස්සියවත් ඔය කන් හැඳ ගිහිල්ලා එක්ක මේ තියෙන මේ බිත්තියේ කොහේ හරි වැදිලා එහෙම ආසාදනයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කර්ණපටාපටලයට හානියක් වෙන්න ඉඩක් තියෙනවා. හරි. ඉතින් ඒ නිසා හරිම අනතුරුදායක අවදානම් වැඩක් තමයි ඔය කන් හිඳි පාවිච්චි කරලා කන් හාරන ඒ වැඩ. ඉතින් එහෙම අවශ්‍ය නැහැ ඇත්තටම. කොටන් බඩ් එකක් යූස් කළත් කමන්නේ, ඒකත් පාවිච්චි කළත් කමන්නේ. මේ තියෙන කලාඳුරු ටික පොඩ්ඩක් අයින් කරලා දාන්න. එහෙම කොහොමුණත් පරිස්සම් කරගන්න මේ කන කියලා කියන්නේ අපි මෙහෙම ලොකුවට රූප ඇඳලා සාකච්ඡා කළා වුණාට මේ තියෙන මේ ව්‍යූහයන් ඇත්තම පරිමාණ ගත්තොත් එහෙම මේව මිලිමීටර් ගණන් වලින් තියෙන. ඉතින් මොකක් හරි හානියක් වුණොත් හරි අමාරුයි ඒවායි ප්‍රතිස්ථාපනය කරන්න ආයි තිබ්බ තත්ත්වයට ගේන්න. ඒ නිසා පුළුවන් තරම් පරිස්සම් කරගන්න. හරි. ඊව අමතර කතා. එතකොට අපි සාකච්ඡා කරන්නේ දැන් බාහිර කන ගැනනේ. හරි. ඒතකොට බාහිර කන ගැන සාකච්ඡාව ඉවර වෙන ওই විදිහට. ඒතකොට අපි කතා කළා මෙතනදී මෙතනින් බාහිර කන් පෙත්ත තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ බාහිර ශ්‍රවණ නාලය තියෙනවා. තමයි බාහිර කන. පැහැදිලිද? බාහිර කන අවසන් වෙනවනේ මෙන්න මේ හරිය. හරි. බාහිර කන මෙන්න මේ හරියෙන් අවසන් වෙනවා. ටිකක් පැහැදිලිව ගත්තොත් එහෙම මෙන්න මේ ඒරියා එකෙන් බාහිර කන අවසන් වෙනවා. හරි. කර්ණපටහ පටලයෙන් අවසන් වෙනවා. ඊට පස්සේ තියෙන්නේ මැද කන කියන view එක. view එකක් නෙමෙයි, මැද කන තමයි ඊට පස්සේ තියෙන්නේ. මැද කන මෙන්න මෙතන මේ පිහිටලා තියෙන්නේ නිකන් කොටසක්. මෙන්න මේ හරියට එනකම් මැද කන විහිදිලා තියෙනවා. හරි. අපි දැන් මැද කන ගැනයි සාකච්ඡා කරන්නේ. මේ මැද කන අපි හඳුන්වනවා කර්ණපටහ කුටීරය කියන නමිනුත්. හරි. ඒක මම හිතන්නේ ඉස්සර සිලබස් වල හඳුන්වපු නමක්. කර්ණපටහ කුටීරය කියලා කියනවා. වැදගත්ම දෙයක් තමයි මේ මැද කන කියන දේ පිරීලා තියෙන්නේ ද්‍රවයකින් හෝ එහෙම නැත්නම් මොකක් හරි තන්තුමය ඝන දෙයකින් හෝ නෙවෙයි, වාතයෙන් තමයි මැද කන පිරීලා තියෙන්නේ. හරි. පිරීලා කියන්නේ ඔව් ඒක පූර්ණේ වෙලා තියෙන්නේ. ඉතින් වාතයෙන් පිරීලා තියෙන මෙන්න මේ අස්තිය මම කලින් කිව්වනේ ශංකක අස්තිය කියලා. මේ ශංකක අස්තිය තුළ පිහිරලා තියෙන කුටීරයක් තමයි මැද කන කියලා කියන්නේ. හරි. මම මේ එක්ස්ප්ලেইন එක මැත්තේදී පොඩ්ඩක් පොතත් බලනවා. මොකද මගේ අතින් වැරදි දෙයක් කියවුනොත් එහෙම මේ වීඩියෝ එක බලන හැමෝගෙම කියන්නේ කී දෙනෙක් බැලුවත් ඒ අයගේ ඔළුවට යන්නේ වැරදි අදහසක් හන්දා හරිම දේවල් ටික කියවෙන්න ඕන නිසා, ඒ හරිම වචන කියවෙන්න ඕන නිසා මම චුට්ටක් පොතත් බලනවා. හරි. එතකොට මේ මැද කන කියන ව්‍යුහය වාතයෙන් පිරලා තියෙන කුටීරයක් ශංකක අස්තිය තුල පිහිටන මේකේ මෙන්න මේ ලා රෝස පාටින් ඔයාලට පේන මෙන්න මේ කොටස සකස් වෙලා තියෙන්නේ, මේකේ බිත්තිය සකස් වෙලා තියෙන්නේ සරල අපිච්ච දෙයකින්. හරි. සරල අපිච්ච දෙයකින් සකස් වෙච්ච බිත්තියක් තමයි තියෙන්නේ. පැහැදිලිද? ඉතින් ඒක තමයි ඉතින් අපිට බාහිරින් කතා කරන්න තියෙන්නේ. එතකොට මැද කන ආරම්භ වෙන්නේ මෙතන කර්ණපටහ පටලයෙන්. ඒක අවසන් වෙනවා මෙතන අණ්ඩාකාර ගවාක්ෂය කියන කොටසෙන්. මේ අණ්ඩාකාර ගවාක්ෂය කියන්නේ මෙහෙමයි. මේ මැද කන අවසන් වෙන මේ බිත්තියේ හරි අපි රිසෝස් එකේ රූපෙට මේ බිත්තියේ ඔයාලට පේනවා ඇති නිකන් අණ්ඩාකාර. අණ්ඩයක් කියන්නේ සාමාන්‍ය ඕගොල්ලෝ දන්න නිකන් අර ඉලිප්සාකාර වගේ අන්නේ හැඩය තියෙන විවරයක් සිදුරයක් පිහිටලා තියෙනවා. අපි ඒක හඳුන්වනවා අණ්ඩාකාර ගවාක්ෂය කියලා. හරි. ඊට පල්ලෙහෙන් ඔයාලට පේනවා ඇති රවුන්ඩ් සිදුරක් පිහිටලා තියෙනවා. ඒක අපි හඳුන්වනවා ගෝලාකාර ගවාක්ෂය කියලා. හරිද? ඒතකොට අණ්ඩාකාර ගවාක්ෂය සහ ගෝලාකාර ගවාක්ෂය කියන දෙන්න මෙන්න මේ විදිහට මැද කනේ බිත්තියේ තමයි මේ අණ්ඩාකාර ගවාක්ෂය සහ පහලින් ඉන්නවා ගෝලාකාර ගවාක්ෂය පිහිටලා තියෙන්නේ. පැහැදිලිද? ඒ වගේම තමයි මෙතන ඔයාලට පේනවා ඇති මේ විදිහට මේ සුදු පාටින් නිකන් තියෙනවා 아무තු තුනක්. හරි. සමහරලාට දන්නවත් ඇති, මට මතක හිටියට O level කාලෙත් තිබ්බා මේවා නම්. මෙතන මේ කර්ණපටහ පටලයත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න එක්කෙනාට අපි කියනවා මුද්ගරිකාව කියලා. මේක අස්තිකාවක්. දැන් මේ ඔයගොල්ලෝ දන්නවා අපේ heart එක එහෙම නැත්නම් අපේ හෘදයෙන් එළියට රුධිරය අරගෙන යන නාලවලට අපි කියනවා ධමනි කියලා. ඔය ධමනි තව පුංචි පුංචි කොටස් වලට බෙදුනහම අපි කියනවා ධමනිකා කියලා. හරිද?
එතකොට මෙතනදි මේ තියෙන ලොකු අස්තිය ශංකකස්තියනේ. ඉතින් ඒ වයින් ඒ ශංකකස්තිය නිර්මාණය වුණා කියලා නම් නැහැ කොහෙවත්. නමුත් ඒ අස්ති ලොකු අස්ති ව්‍යුහයක් නොවන කුඩා ව්‍යුහයක් නිසා අපි මේවට අස්තිකා කියලා කියනවා. ඒ අනුව මෙයාගේ නම මේ ඉස්සෙල්ලම කර්ණ පටහපටලයත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න මෙයාගේ නම මුද්ගරිකාව. හරි මුද්ගරිකාව. එයාට සම්බන්ධ වෙලා එයාට සන්ධානය වෙලා ඉන්නවා. සම්බන්ධ නෙමෙයි සන්ධානය වෙලා ඉන්නවා. ඊට පස්සේ නිගාතිය කියන දෙවෙනියට ඉන්න එක්කෙනා. හරි මෙන්න මේ විදිහට. ඊට පස්සේ නිගාතියට සන්ධානය වෙලා ඉන්නවා දරණකේ කියන කෙනා මේ විදිහට. හරි මේ තුන්වෙනියට ඉන්නේ දරණකේ. ඔන්න ඔය දරණකේ ඔයාලට පේනවා ඇති ළමයි. මෙන්න මෙතනින් තියෙන මේ අණ්ඩාකාර ගවාක්ෂයට හේතු වෙලා තියෙනවා. හරි දරණකේ අණ්ඩාකාර ගවාක්ෂයට හේතු වෙලා තියෙනවා. ඉතින් මැද කනේ ওই විදිහට තමයි ව්‍යුහය තියෙන්නේ. කියන්නේ මෙතන කර්ණපටහපටලේ ඉඳන් අණ්ඩාකාර ගවාක්ෂ වෙනකන් තියෙන මේ කොටස් ටිකනේ. ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති මෙතන මේ බටයක් වගේ තියෙනවා මෙතන මෙන්න මෙහෙම. මේකට ඕගොල්ලෝ දන්නවා අපි යුෂ්ඨේකීය ප්‍රණාලය කියලා කියන්නේ. හරි යුෂ්ඨේකීය ප්‍රණාලය ඕක අපේ ග්‍රසනිකාව දක්වා විහිදෙන නාලයක්. පීඩන අනුක්‍රම පවත්ව ගන්න. එහෙම අපි ඔය කාර්යන වෙනුම පස්සේ සාකච්ඡා කරනවා. ඕකට අපි දැනට යුෂ්ඨේකීය ප්‍රණාලය කියලා නම පාවිච්චි කරනවා. පැහැදිලි? ඊට පස්සේ මැද කන ගැන සාකච්ඡාවත් ඉවරයි. ඊළඟට ළමයි අපිට කතා කරන්න තියෙන්නේ අභ්‍යන්තර කන ගැන. එහෙම නැත්නම් ඇතුළු කන ගැන. ඇතුළු කන කියලා අපි කියන්නේ මේ මැද කනෙන් අවසන් වෙන. එහෙම නැත්නම් මෙන්න මේ කොටස. හරි? මේ කොටස තමයි අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ. ඒතර මේ අපි දැන් මෙච්චර වෙලා කතා කළේ මේ හරියෙන් තිබ්බ බාහිර කන ඊට පස්සේ තිබ්බ මැද කන බොහොම මේ සරල කොටස් ටිකක් සාකච්ඡා කළේ මේ ඇතුළු කනට සාපේක්ෂව. හේතුව තමයි අපි ටිකක් වැඩිපුර දේවල් කතා කරන්න තියෙනවා මේ ඇතුළු කන සම්බන්ධයෙන්. හරි අපි පිළිවෙලකට ඒ වැඩේ කරගෙන යමු. දැන් ඔක්කොටම කලින් ඇතුළු කන කියලා කියන්නේ මේ ඇතුළු කන ඇත්තටම කොටස් තුනකින් තමයි නිර්මාණය වෙලා තියෙන්නේ. හරි ඔයාලට පේනවා ඇති මෙතන මේ රවුමට නිකන් අර හක් ගෙඩියක් ගත්තාම මේක රවුමට තියෙන එහෙම නැත්නම් ගොළු බෙල්ලෙක්ගේ වගේ කට්ටක් ගත්තාම මේ රවුමට තියෙන ඒ වගේ මේ රවුම් ව්‍යුහයක් තියෙනවා. හරි දැන් හක් ගෙඩියක වගේ ව්‍යුහයක් කියලා. අපි මේකට කියනවා කර්ණ ශංකය කියලා. අපි හක් ගෙඩියටත් ශංකය කියනවා. ඉතින් මේකටත් අපි කර්ණ ශංකය කියන වචනේ පාවිච්චි කරනවා. හරි මෙයාට කියන්නේ කර්ණ ශංකය. ටිකක් zoom කරන්න. හරි ඊට පස්සේ එයා කර්ණ ශංකයනේ. ඊට පස්සේ මෙන්න මේ මැද හරියට අපි කියනවා මෙන්න මේ මැද හරියට අලින්දය කියලා කියනවා. හරි මෙන්න මේ මැද හරිය මෙන්න මේ නාලය නෙමෙයි මෙන්න මේ හරියට මෙන්න මේ දම් පාටින් තියෙන මේ වෑල් එකේ මැද හරිය අපි කියනවා අලින්දය කියලා. හරි ඒක තවත් කොටසක්. ඊට පස්සේ අපි ටිකක් කන අභ්‍යන්තරයට ගිහිල්ලා බැලුවොත් එහෙම ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට මේ නිකන් අමුතුවට තියෙනවා නිකන් රින්ග් වලලු තුනක් වගේ තියෙනවා. අපි මේවට කියන්නේ අර්ධ චක්‍රාකාර නාල කියලා. හරි අර්ධ චක්‍රාකාර නාල කියලා තමයි මෙයාලට කියන්නේ. වැදගත්ම දේ තමයි මේගොල්ලෝ අර අලින්දය කියලා මං කිව්වේ. අන්නේ අලින්දයත් එක්ක සන්තතිකයි. ඒ කියන්නේ ඒකත් එක්කම සම්බන්ධ වෙලා තියෙන්නේ. හරිද? ඒතර මේ අර්ධ චක්‍රාකාර නාල ගත්තාම මේගොල්ලෝ අපි කියනවා මේ එකිනෙකට ලම්බක තල තුනක පිහිටලා තියෙන ව්‍යුහයන් තුනක් කියලා. ඒ කියන්නේ මෙහෙමයි. දැන් අපි මැත්ස් වලදී ඔය කතා කරනවානේ මේ පැත්තට තියෙනවා x අක්ෂය. හරි මෙහෙම තියෙනවා y අක්ෂය. ඇද වුණා. y අක්ෂය තියෙනවා. ඊට පස්සේ z අක්ෂය කියලා අහලා ඇති මෙහෙම අපි මෙතන 2D ස්ක්‍රීන් එකේ මට ඒක අදින්න විදිහක් නැහැ. z අක්ෂය කියලා ඔයාලා අහලා ඇතිනේ. හරි ඒ විදිහට මේ දැන් මෙතන රූපේ ගත්තොත් එහෙම එක්කෙනෙක් ඉන්නවා මේ අතට. හරි එයා මේ අතට ඉන්නේ මේ තලයේ. තව එක්කෙනෙක් ඉන්නවා මෙන්න මේ පල්ලෙහා තලයට. හරි මෙන්න මෙයා පල්ලෙහා තලයේ ඉන්නේ. හරි මෙයා ගත්තොත් එහෙම මෙයා මේ කෙලින් තලයක ඉන්නේ. හරි එතකොට මේ එකිනෙකට වෙනස් තල තුනක පිහිටලා තියෙන ව්‍යුහයක් තමයි මේ අර්ධ චක්‍රාකාර නාල කියලා කියන්නේ. ඊගාවට මට මේ එක දෙයක් කියන්න අමතකුණා. මෙතන මේ අලින්දය මේ තියෙන කර්ණ සංඛ්‍යා මේ තියෙන පැහැදිලිව අලින්දේ මං හිතන්නේ තිබ්බ මේ හරිය. මේ තියෙන්නේ මෙන්න තියෙනවා කර්ණ සංඛ්‍යා ගොළු බෙල්ලගේ කට්ට වගේ. ඊට පොඩ්ඩක් එහාන් තියෙනවා අලින්දය
මේ අලින්දේ තියෙනවා ළමයි අපි එකට කියනවා මේ පටලමය මඩි දෙකක් තියෙනවායි කියලා. අන්නේ පටලමේ මඩි දෙකෙන් මේ උඩින් තියෙන කොටස අපි තුම්බිකාව කියලා කියනවා. ටිකක් ලොකු කුටීරයක්. හරි. ඒකට අපි තුම්බිකාව කියලා කියනවා. ඊට පල්ලෙහෙන් ඉන්න පුංචි එක්කෙනාට අපි මඩිච්චිය කියලා කියනවා. හරි. තුම්බිකාව සහ මඩිච්චිය. ඔන්න ඔය දෙන්න තමයි අලින්දේ ඉන්නේ. පැහැදිලිද? ඉතින් මේකේ පැහැදිලිව තියෙනවානේ රිසෝස් එකේ තියෙන රූපේ. කර්ණශංකේ ඉන්නවා, අලින්දේ තියෙනවා. අලින්දයත් එක්කම සන්තතිකව මේ අර්ධචක්‍රාකාර නාල ටික පිළිලා තියෙනවා. පැහැදිලිව තියෙනවානේ. හරි. එතකොට ඔය ටික ගැන අපි කතා කළා. කර්ණශංකේ යනු කුමක්ද කියලාත් ඔයාලට රිසෝස් එකේ දීලා තියෙනවා පැහැදිලිවි. හරි. මොකක්ද කර්ණශංකේ කියලා කියන්නේ? අපි මෙන්න මේ දකින කර්ණශංකය කියලා කියන්නේ මේ වලට පේනවා ඇති දඟරමේ ව්‍යුහයක්. හරි. මේව කටපාඩම් කරන්න ඕනි දේවල් නෙමෙයි. මේක දඟරමේ ව්‍යුහයක්. ඒ වගේම තමයි මේක පාදීව ප්‍රසාරණය වෙච්ච ගතියක් තියෙනවා මේ කර්ණශංකේ. මොකද්ද පාදීව ප්‍රසාරණය වෙච්ච කතාව? මේමනේ ළමයි. දැන් මේ ව්‍යුහය ගත්තාම මේකේ මේ උඩින් තියෙන කොටස හරි මෙන්න මෙතන මේ තියෙන උඩ කොටසට වඩා ඔයාලට පේනවා ඇති මේ පාදයේ කොටස ඒක ලොකුවට මෙතන පේන්නේ නැහැ ඉන්න බන් මෙහෙම. හරි. මෙතන තියෙන මේ පාදීය කොටස ටිකක් විශාල වෙලා තියෙන්නේ. අපි ඒකට කියනවා පාදීව ප්‍රසාරණය වෙලා තියෙනවා කියලා. කර්ණශංකය පාදීව ප්‍රසාරණය වෙච්ච දඟරමය ව්‍යුහයක් කියලා අපි කියනවා. පැහැදිලිද? ඉතින් ওই විදිහට තමයි ඇතුළු කනේ ප්‍රධාන කොටස් තුන අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ. මොනවද කොටස් තුන? කර්ණශංකයේ ඉන්නවා. කර්ණශංකයට පස්සේ එයත් එක්කම සන්තතිකව සම්බන්ධ වෙලා ඉන්නවා. මෙන්න මෙහෙම අලින්දය. හරි. අලින්දයත් එක්ක සන්තතිකව සම්බන්ධ වෙලා මේ හරියට ගිහිල්ලා ඉන්නවා කවුද? අර්ධ චක්‍රාකාර නාල. හරි. ඉතින් ওই විදිහට තමයි ඇතුළු කනේ පිටින් බැලුවාම අපිට හඳුන ගන්න පුළුවන් ප්‍රධාන කොටස් ටික තියෙන්නේ. දැන් තමයි අපි හොඳම හරියට එන්නේ. මෙන්න මේ තියෙන කර්ණශංකය මෙතනින් මෙයාගේ මේ මෙන්න මේ තියෙන කර්ණශංකය ගත්තොත් එහෙම ළමයි මේ කර්ණශංකයේ තියෙනවා මේ නාල තුනක්. හරි. මෙන්න මේ විදිහට ඒගොල්ලෝ පිළිట్లా තියෙන්නේ. මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති මෙයාට අපි අණ්ඩාකාර ගවාක්ෂය කියලා කියන්නේ. මේ අණ්ඩාකාර ගවාක්ෂයත් එක්ක පටන් ගන්නවා නාලයක්. මම වෙන පාටක් ගන්නවා. අපි ගමු නිල් පාට. හරි. පටන් ගන්නවා නාලයක් මෙන්න මේ විදිහට. ඒ නාලය මෙහෙම ගිහිල්ලා ළමයි මෙන්න මේ රවුම් ගිහිල්ලා මෙන්න මෙහෙත් තියෙනවා. හරිද ඒක? මෙහෙනුත් යනවා. මෙහෙම ගිහිල්ලා මෙහෙනුත් යනවා ගිහිල්ලා ඔය මැද්දට වෙනකම් යනවා. හරි. මේ බාහිරින් තියෙනවා නාලයක්. අපි මේ නාලයට කියනවා අලින්ද නාලය කියලා. හරි. අපි මේ නාලයට අලින්ද නාලය කියලා කියනවා. මම චුට්ටක් පාට කළේ. අපි ඒකට අලින්ද නාලය කියලා කියනවා. මං හිතන්නේ ඒකට හේතුව මේ නාලය මෙන්න මේ තියෙන අලින්දයත් එක්ක සම්බන්ධ වෙන එක වෙන්න ඇති. හරි. අලින්ද නාලය කියලා කියනවා. ඉතින් ඒ අලින්ද නාලය ඊට පස්සේ ඔය අලින්ද නාලය මෙහෙම ගිහින් ආපස්සට එනවා. හැබැයි එයා ආපස්සට එද්දී අපි අලින්ද නාලය කියලා නෙමෙයි කියන්නේ. එයා ආපස්සට එනකොට අපි එයාට කියනවා මොකක් කියලාද? මෙහෙම ගියපු එක්කෙනා ආයි මෙහෙම එනවා. හරි. එතකොට දැන් මේ පැත්තට යන ඒව මෙහෙම ගිහිල්ලා අර රවුමක් කැරකිලා තමයි මේ පැත්තට ආයි එන්නේ. හරි. ඔහොම එන එක්කෙනා මෙන්න මෙහෙම ඇවිල්ලා එයා සම්බන්ධ වෙනවා ළමයි මේ ගෝලාකාර ගවාක්ෂයට. මේ තියෙන්නේ ගෝලාකාර ගවාක්ෂයට එයා සම්බන්ධ වෙනවා. හරි. මෙන්න මේක. හරි මෙන්න මෙයා. එතකොට මෙයාට අපි කියනවා කර්ණපටහ නාලය කියලා. ඒකනේ කියන්නේ. ඔව්. කර්ණපටහ නාලය කියලා කියනවා. හරි. ඊට පස්සේ ඔය කර්ණපටහ නාලය පහලින් ඉන්න කර්ණපටහ නාලය සහ මේ ඉහළින් ඉන්න අලින්ද නාලය අතරේ මම ඒකට වෙන පාටක් ගන්නම් කොළ පාට ගමු. මෙන්න මෙහෙම ව්‍යුහයක් තියෙනවා. ඒකත් නාලයක්. අපි මේ නාලය හඳුන්වනවා කර්ණශංක ප්‍රනාලය කියලා. හරි. මේ මැද්දෙන් ඉන්න කෙනාව අපි හඳුන්වනවා කර්ණශංක ප්‍රනාලය කියලා. පැහැදිලිද? එතකොට දැන් මෙතන මේ කර්ණශංකය අපි මේ බාහිරින් ගත්තොත් එහෙම
ඇත්තටම ළමයි මෙහෙම දෙයක් තියෙනවා. මේ කර්ණ ශංකය ගත්තත් මේ අලින්දය ගත්තත් මේගොල්ලෝ මේ අස්ති වලින් ආවරණය වෙලා තියෙන්නේ. හරි මේ කර්ණ ශංකකාස්තියෙන් ආවරණය වෙලා තියෙන්නේ. හරි. එතකොට අපි ඒකට කියනවා මේ අස්තිමය ගහණයක් කියලා. අස්ති වලින් ආවරණය වෙලා තියෙන ව්‍යුහයක් හන්ද අපි අස්තිමය ගහණයක් කියලා කියනවා. බලමු මේකේ. රූපයක් නැහැ පැහැදිලිව. මේ හරියට මේ තියෙන්නේ. මම ඊට පස්සේ විස්තර කරනවා. හරි අස්ති වලින් ආවරණය වෙලා තියෙන අපි ඒකට අස්තිමය ගහණයක් කියලා කියනවා. ඊට පස්සේ මෙතන මේ නාල තියෙනවනේ. අපි දන්නවා නාල ආවරණය වෙලා තියෙන්නේ පටල වලින්. හරි. එතකොට මේ පටල හෙන්න සෙට් එකක් ඉන්නවා. අපිට කියන්නේ ජාලාකාර නාල පද්ධතියක් තියෙනවා. එතකොට අපි ඒකට කියනවා පටලමය ගහණයක් තියෙනවායි කියලා. හරි. එතකොට ඔයාලට පැහැදිලි ඇති මෙතන අණ්ඩාකාර ගවාක්ෂයෙන් පටන් ගන්න අලින්ද නාලයක් ඉන්නවා. ඒ වගේම ගෝලාකාර ගවාක්ෂයත් එක්ක සම්බන්ධ වෙලා තියෙන කර්ණපටහනාලයක් ඉන්නවා. ඒ වගේම තමයි මැද්දෙන් ඉන්නවා කර්ණශංක ප්‍රණාලයක්. මේ ටික පැහැදිලිද? හරි. ඊළඟට අපිට තව වැඩක් තියෙනවා. ඔන්න දැන් තමයි අපි අමාරුම කොටසකට එන්නේ. මම දැන් මෙන්න මෙහෙම වැඩක් කරනවා. මම මෙන්න මේ කර්ණශංකයේ මේ තියෙන මේ නාලය මෙන්න මෙහෙම කට් එකක් දානවා. කියන්නේ කපනවා මම දෙකට මැද. හරි මම මේක කපනවා. මේක මම කැපුවට පස්සේ දැන් මම මෙහෙම බලද්දිනේ මට මෙහෙම පේන්නේ. හැබැයි හිතන්නකෝ මම ඇහැ මෙන්න මේ දිහාවට තියාගෙන බැලුවේ හිතන්නකෝ මේක මගේ ඇහැයි කියලා. හරි. ඔන්න ඇහි පිය තියෙනවා. හරි. හිතන්නකෝ මේක මගේ ඇහැයි කියලා. ඒකට ඇහැක් වගේ නෑ. එතකොට මම මේ පැත්තේ ඉඳගෙන මේ කපපු කට් එක දිහා බැලුවොත් එහෙනම් මට මොකද්ද පේන්නේ? මට මෙන්න මෙහෙම රවුමක් පේන්නේ. හරි. මේ රවුමේ මේ තියෙන අලින්ද නාලය මට උඩින් මෙහෙම පෙයි. ඊට පස්සේ මේ පල්ලෙහැම්ම තියෙන කර්ණපටහනාලය මේ විදිහට පෙයි. මැද්දෙන් තියෙන මේ කොළ පාටින් තියෙන කර්ණශංක ප්‍රණාලය කොහොම පෙයි. ඒක පැහැදිලිනේ. හැබැයි මේක ඇත්තටම ගත්තොත් එහෙම මේ කර්ණශංක ප්‍රණාලය ওই විදිහට මේ තියෙන ටිකක් මෙන්න මේ වගේ ව්‍යුහයක් විදිහට තමයි තියෙන්නේ. හරි මෙහෙම ඍජු නැහැ. ඒක ඇඳලා ඉවරයි. අය මකන්න විදිහක් නෑ මට. ආනේ තියෙනවා මේ දේශයක්. හරි මෙහෙම නැහැ. මෙන්න මේ විදිහට මේ වක්‍ර වෙච්ච ස්වභාවයක් තමයි ඒකේ තියෙන්නේ. පැහැදිලිද? එතකොට ඔන්න ඔහොම රූපයක් තමයි මම දකින්නේ. දැන් මට ඕනි මේක ඔයාලට පැහැදිලි කරලා දෙන්න. ඒකට මම පාවිච්චි කරනවා සම්පත් පොතේ හරි ලස්සනට ඒගොල්ලෝ මේ රූපේ දීලා තියෙනවා. හරි මම මෙතනින් දාපු කට් එක දිහා මම බලන් ඉද්දි මට මේක මෙන්න මෙහෙම පේන එක මෙන්න මේ විදිහට ලස්සනට රිසෝස් එකේ අපිට දීලා තියෙනවා රූපයක්. හරි. දැන් මේක බැලුවහම ඔයාලට පේනවා මේකේ බාහිරින්ම තියෙනවා අස්තියක්. අන්න ඒක තමයි මම කියවර අස්තිමේ ගහණයක් කියලා. හරි ඒ කියන්නේ මේ කර්ණශංකය ගත්තත් මේ අලින්දය ගත්තත් මේ ඔක්කොම මේ ශංකක අස්තියෙන් ආවරණය වෙලා තියෙන්නේ. හරි ඒ නිසා මේ පිටතින්ම තියෙන අස්තිමේ ගහණයක් අපිට බලා ගන්න පුළුවන්. හරි. ඒ වගේම තමයි ඔයාලට පේනවා ශ්‍රවණ ස්නායුවක් තියෙනවා. මොකද දැන් අපි මේ කොහොම ව්‍යුහයන් ගැන සාකච්ඡා කරලා අපි අන්තිමට බලාපොරොත්තු වෙන්නේ එක දෙයයි මොකද්ද? අපිට මොකක් හරි සද්දයක් ඇහෙන්නනේ ඕනි. ඒතර අපි මෙතන කණෙන් කරන්නේ අපි ශබ්ද ලබා ගන්න එකනේ. හරි ඒ සංවේදන ලබා ගන්න එකනේ. ලබා ගන්න සංවේදන අපි සංජානනය එහෙම නැත්නම් හඳුනා ගැනීම සිද්ධ කරන්න මොළයට යවන්න ඕනේනේ ශංක කණ්ඩිකාවට මස්තිෂ්කේ. එතකොට මේ ඒ විදිහට ඒ ස්නායු ආවේග අරන් යන්න තමයි මෙහෙම ශ්‍රවණ ස්නායුවක් තියෙන්නේ. ඉතින් ඒවා ගැන අපි කතා කරන ඉස්සරහට ක්‍රියාකාරීත්වයේදී දැන් මේක ගැන මේ රවුම ගැන කතා කළොත් එහෙම. හරි මේ කර්ණශංක හරස්කඩ කියලා කියන්නේ. හරි මෙතන මේ මම ඇඳලා තියෙන කර්ණශංක හරස්කඩක් මේක ගැන කතා කළොත් එහෙම මේ ඔයාලට බලා ගන්න පුළුවන් උඩින්ම මම අර කලින් කිව්වා වගේ අලින්ද නාලයක් තියෙනවා. හරි අලින්ද නාලයක් තියෙනවා. ඒ වගේම පල්ලෙහැම්ම මම කිව්වා වගේ කර්ණපටහ නාලයක් තියෙනවා. මේ රතු පාටින් මම ඇඳ කර්ණපටහ නාලයක් තියෙනවා. ඒ වගේම තමයි මැද්දෙන් තියෙනවා කර්ණශංක ප්‍රණාලය. මම කියවනේ මේක මේ කෙලින්ම තියෙන එකක් නෙමෙයි මේක පොඩි වක්‍රතාවයක් තියෙනවා කියලා. මෙන්න මේ විදිහේ වක්‍රතාවයක් තියෙනවා. පැහැදිලි? ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. හරි. එතකොට ඒක ඔයාලට පැහැදිලි ඇති කියලා මම හිතනවා. ඊට පස්සේ මට අවසාන වශයෙන් ඔයාලට විස්තර කරන්න ඕනි මෙන්න මේ දේ. මෙන්න මේ කර්ණශංක ප්‍රණාලය මම මේ කොළ පාටින් ඇඳලා තියෙන මේ කර්ණශංක ප්‍රණාලය ගත්තොත් එහෙම මේ කර්ණශංක ප්‍රණාලයේ තියෙන විශේෂ
අවයවයක් කියලා එක. අවයවයක් කියන විශේෂ ව්‍යුහයක් තියෙනවා. හරි. අන්නේ විශේෂ ව්‍යුහය ළමයි අපි හඳුන්වනවා කෝටි අවයවය කියලා. මෙන්න මේ රූපේ මේ තියෙන B රූපේ රිසෝස් එකේ තියෙන B රූපයෙන් තමයි මේ කෝටි අවයවය තමයි ඒගොල්ලෝ අපිට පෙන්වලා දීලා තියෙන්නේ. ළමයි අපි අපේ කනෙන් ප්‍රතිග්‍රහණය කරන අපි අපේ කනෙන් අරගන්න ඒ ශබ්දයන් කම්පන තරංග බාහිර කන මැද කන හරහා ඇතුළු කනට එනවා. ඇතුළු කනට ඇවිල්ලා මෙන්න මේ කෝටි අවයවයෙන් තමයි හරියට මේ කම්පන තරංග ප්‍රතිග්‍රහණය කරන්නේ. හරි. ඉතින් අපිට අවසාන වශයෙන් මේක ගැන තමයි දැන් සාකච්ඡා කරන්න තියෙන්නේ. මේ කෝටි අවයවය ගත්තාම ළමයි මේක පිහිටලා තියෙන්නේ පාදස්ත්‍ර පටලයක් මත. මේ පල්ලෙහැම්ම තියෙන ව්‍යුහය අපි පාදස්ත්‍ර පටලය කියලා කියනවා. හරි. මෙතනත් මේ තියෙන පාදස්ත්‍ර පටලය. ඔන්නේ පාදස්ත්‍ර පටලය මත ඔයාලට පේනවා ඇති සෛල ටිකක් තියෙනවනේ. සෛලනේ තියෙන්නේ. පැහැදිලිනේ ඒක අඳුර ගන්න පුළුවන්. සෛල ටිකක් පිටලා තියෙනවා. හරියට මේක දිහා බැලුවොත් එහෙම ඔයාලට පේනවා මේ තියෙන සමහර සෛල ස්නායු මේ ශ්‍රවණ ස්නායු සැපයුමත් එක්ක සම්බන්ධ වෙලා තියෙනවා. සමහර සෛලෙ මුකුත් සම්බන්ධ වෙලා නැහැ. ඒගොල්ලෝ චිල් එකේ ආතල් එකේ පාඩු ඉන්නවා. හරිද? එතකොට මේ විදිහට මේ ශ්‍රවණ ස්නායුවත් එක්ක සම්බන්ධ වෙලා ශ්‍රවණ ස්නායු තන්තුත් එක්ක සම්බන්ධ වෙලා තියෙන සෛල වලට අපි විශේෂ නමක් කියනවා. විශේෂණය වෙච්ච කර්ණශංක රෝම සෛල කියලා. හරි? ශ්‍රවණ සංවේදී ප්‍රතිග්‍රාහක එහෙම නැත්නම් යාන්ත්‍රික ප්‍රතිග්‍රාහක දරන විශේෂණය වෙච්ච කර්ණශංක රෝම සෛල කියලා අපි මෙන්න මේ සෛල වලට කියනවා. මේ නිදහසේ ඉන්න අයට අපි කියන්නේ ආධාරක සෛල කියලා. හරි. එතකොට ওই ආධාරක සෛලයි කර්ණශංක රෝම සෛලයි ওই දෙන්නම ඉන්නේ කොහෙද? මෙන්න මේ පාදාශ්‍ර පටලේ. පැහැදිලිද? ඒ වගේම තමයි ඔයාලට පේනවා මේ උඩින් තියෙන ටෙක්ටම් පටලය කියලා ව්‍යුහයක්. මේ ටෙක්ටම් පටලය මේ කෝටි අවයවයේ මතින් එල්ලෙමින් තියෙනවා නිකන් කුඩයක් කිලෝ නිකන් ගහක කොලයක් තියෙනවා වගේ. හරි. ඒක එල්ලෙමින් තියෙනවා. පැහැදිලිද? එතකොට මෙතන මේ තියෙන රෝම සෛල. එහෙම නැත්නම් මේ විශේෂණීය වෙච්ච කර්ණශංක රෝම සෛල. එයාලගේ රෝම මේ ටෙක්ටම් පටලයත් එක්ක හුඟක් සමීපව තමයි තියෙන්නේ. පැහැදිලිද? ඉතින් මේ රෝම කර්ණශංක ප්‍රනාලය දිහාවට යමු වෙලා තියෙනවා. ඒ වගේම තමයි මේ රෝම සෛල සංවේදක නියුරෝන වල අනුශාකිකාත් එක්ක උපාගම හදනවා. ඊට පස්සේ සංවේදක නියුරෝන එකතු වෙලා මේවා සංවේදන මොලේ දිහාවට ස්නායු ආවේග විදිහට සම්ප්‍රේෂණය කරන ශ්‍රවණ ස්නායුව හදනවා. හරි. ඒ විදිහට තමයි මිනිස් කනේ ව්‍යුහය තියෙන්නේ. පැහැදිලිද? එතකොට දැන් මෙතනදී මිනිස් කනේ ව්‍යුහය ගැන මම පැහැදිලි කළා වුණාට මම නිකමට මෙතන ඇත්තට මොකද්ද වෙන්නේ කියලාත් කියන්න නැත්තම් මෙච්චර දේවල් අපි කතා කරපු එකේ තේරුමක් නැති වෙනවා. හරි. මේක අදාළ නැහැ මෙතනට. මිනිස් කනේ ව්‍යුහය ගැන එසේ එකක් අහලා තිබ්බොත් එහෙම ඔයාලා කරන්න ඕනි මෙතන මේ තියෙන රූප සරහන අඳින්න ඕනි අනිවාර්යෙන්. හරි. මේ රූප සරහන අඳින්න ඕනි. ඊට පස්සේ මේ මම කියපු කරුණු ටික ඒ හරියට පොයින්ට්ස් හරියට ලියන්න ඕනි. එතකොට ඒ වැඩේ එහෙමයි සිද්ධ වෙන්නේ. අපි නිකමට බැලුවොත් එහෙම මේකේ කාර්යය කොහොමද වෙන්නේ කියලා මම ඒකත් මෙතනදි ෂුට්ටක් මතක් කරන්න. මොකද අපි දැනගත්ත කියලා පාඩුවක් වෙන්නේ නැහනේ. බාහිරින්ම තියෙනවා කන් පෙත්ත. හරි. අපේ කන් පෙත්තේ ඔයාලට තේරෙනවා ඇති මේ නිකන් අර රැලි තියෙනවානේ. රැලි තියෙනවා. රැලි කියන්නේ ඔව් එහෙම තියෙනවා. ඔන්න ඔය කන් පෙත්තෙන් කරන්නේ මේ බාහිර පරිසරයෙන් එන ශ්‍රවණ ඒ කම්පන තරංග සාන්ද්‍රණය කරලා ඒ කියන්නේ ඔය විහිදිලා විසිරිලා එන ඒව ඔක්කොම සාන්ද්‍රණය කරලා මෙන්න මේ බාහිර ශ්‍රවණනාලයට යොමු කරන එක තමයි මේ කම්පෙත්තෙන් කරන්නේ. පැහැදිලිද? මේ බාහිර ශ්‍රවණනාලේ මේ කම්පන ටික මෙන්න මෙතනින් තියෙනවා මොකද්ද? මොකද්ද? එතන තියෙන්නේ කම්බරේ එහෙම නැත්නම් කර්ණපටහ පටලයට යනවා. කර්ණපටහ පටලය නිකන් අපි ඔය දකින බෙරයක් වගේ. හරි. අර කම්පන තරංග ටික ආවට පස්සේ අර කර්ණපටහ පටලේ කම්පණය වෙන්න ගන්නවා. හරි. එතකොට කර්ණපටහ පටලේ කම්පණය වීමත් එක්ක එයාට සන්ධානය වෙලා ඉන්නව කවුද? මුද්ගරිකාව. මුද්ගරිකාව කම්පණය වෙන්න ගන්නවා. මුද්ගරිකාවත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා මෙතනින් නිගාතිය කම්පණය වෙන්න ගන්නවා. නිගාතිය කම්පණය වෙද්දී එයාට සම්බන්ධ වෙලා ඉන්නවා මෙතන කෙරවලේ දරණකය කම්පණය වෙනවා. පැහැදිලිද? දරණකයේ සම්බන්ධ වෙලා ඉන්නේ කාටද?
මෙතනින් අපි කියනවා අණ්ඩාකාර ගවාක්ෂය කියලා එකට. අණ්ඩාකාර ගවාක්ෂයට හේතු වෙලා තියෙන්නේ. එතකොට ඒ අදාළ කම්පන තරංග අණ්ඩාකාර ගවාක්ෂය හරහා මෙතනින් තියෙන මේ අලින්ද නාලයට යනවා. හරි. එතකොට දැන් මෙන්න මේ අලින්ද නාලයට තමයි යන්නේ ඉස්සල්ලාම ඔය ආපු මේ කම්පන තරංග ටික. ළමයි අලින්ද නාලයට ගියාට පස්සේ හරි මේ අලින්ද නාලයට ගියාට පස්සේ මේ කම්පන තරංගයන් මෙන්න මේ විදිහට මේ පැත්තට යනවා. හරි මේ කර්ණශංක ප්‍රනාලයේ වටයක් ගහනවා. ඒ යන අතරතුරේදී ওই කම්පන තරංගයන් මෙන්න මේ අලින්ද නාලයේ ඉඳන් කර්ණශංක ප්‍රනාලයටත් කර්ණශංක ප්‍රනාලයේ ඉඳන් කර්ණපටහ නාලයටත් මෙහෙම පල්ලෙහාට ඒගොල්ලෝ එනවා. හරි. ඒ යන කම්පන තරංග දැන් මෙහෙමනේ නාල තුන තියෙන්නේ ඔන්න එකක් තියෙනවා. හරි. උඩින්ම තියෙනවා අලින්ද නාලය යටින්ම තියෙනවා කර්ණපටහ නාලය. ඉතින් ඉස්සල්ලාම අලින්ද නාලයේ ඉඳන් කර්ණශංක ප්‍රනාලයට එනවා. කර්ණශංක ප්‍රනාලයේ ඉඳන් මේ කම්පන තරංග මෙන්න මෙතන කර්ණපටහ නාලයට එනවා. එතකොට ඔය විදිහට එද්දී මෙන්න මෙතන තියෙන මේ කෝටි අවයවේ මෙන්න මේ තියෙන රෝම සෛල වලට ඒ කම්පන තරංග දැනෙනවනේ. අන්න එතකොට ඒගොල්ලෝ කම්පණය වෙන්න ගන්නවා. ඒ රෝම සෛල එහා මෙහා වෙන්න ගන්නවා. ඉතින් ඒකත් එක්ක ඔය රෝම සෛල වලට සම්බන්ධ වෙලා ඉන්නවා ස්නායුවන්ත. ඒ ස්නායුවන්ත උත්තේජනය වෙනවා. ඊට පස්සේ ස්නායු ආවේගයක් හටගෙන ඒ ස්නායු ආවේගය මොළේ දිහාවට යනවා. ඉතින් ඕක තමයි සරලවම දේ. මම මේ ඉගන්වන්නේ මේ අන්තිමට මේ කණේ ක්‍රියාකාරීත්වය මම ඕම සරලව කිව්වේ මොකද්ද වෙන්නේ කියලා. අපි මේ වගේම තව වීඩියෝ එකකින් කණේ ක්‍රියාකාරීත්වය අපිට සමතුලිතතාවය පවත්වා ගන්න විදිහ වගේ මේ දේවල් ගොඩක් කතා කරන්න තියෙනවා. අපි එhmenan මේ දේවල් ගැන තවත් වීඩියෝ එකකින් කතා කරමු. මොකද වීඩියෝ එක දිග වැඩි වෙන නිසා. එhmenan අපි කණේ ව්‍යුහය ගැන සාකච්ඡා කරලා ඉවරයි. එhmenan subscribe කරලා තියන්න. අපි ඉස්සරහට දිගටම මේ වගේ වීඩියෝස් අරගෙන එනවා සත්‍ය පාඩමට අදාළව. හරි එhmenan good luck.